සුබ දවසක් යාළුවනේ. අපි බයික් චොයිස් මෝටර්ස් මේ පාර ඔයගොල්ලන්ට ගෙනාවේ පල්සර් ෆුල් හෙඩ්ලයිට්. මේ කස්ටමර්ස්ලා ඕන කියන නිසාමයි වීඩියෝ කරන්නේ. මේ ෆොටෝ වලින් ක්වොලිටිය බලා ගන්න බෑ කියනවා. කොහොමද බලන්න වයිසර් වල ක්වොලිටිය? මේ ඔරිජිනල්ම තියෙන ක්වොලිටිය, මේ පොට්ට පාට තියෙන වයිසර් වගේ නෙමෙයි. ඔරිජිනල් වයිසර් දෙන්නේ. ඔයාලන්ට වයිසර් විතරක් ඕන නම් කියන්න ඒත් දෙන්න පුළුවන්. කවුලින් විතරක් ඕන නම් කියන්න ඒකත් දෙන්න පුළුවන්. හෙඩ්ලයිට් විතරක් ඕන කෑලි කෑලි වෙනම දෙන්නත් පුළුවන්. මේ තියෙන බ්ලැක් සිල්වර් එක, මේක බ්ලැක් රෙඩ් එක එනවා. ෆුල් බ්ලැක් එක එනවා. ඔයාලන්ට ක්වොලිටිය බලා ගන්න ඕන නිසා ඔන්න බලන්න ෆිටින් එහෙම කොහොමද කියලා හෙඩ්ලයිට් වල කවුලින් වල ඔයගොල්ලන්ට ඕන එකක් තියෙනවා නම් WhatsApp නම්බරේද වීඩියෝ එකේ අපි දාලා තියන්නම්. ඔයගොල්ලන්ට WhatsApp එකට මැසේජ් එකක් දාන්න පුළුවන්, නැත්නම් කෝල් ගන්න පුළුවන්. අපිට කෝල් ආන්සර් කරන්න බැරුව ගියත් අපි රිප්ලයි කෝල් ගන්නවා අනිවාර්යෙන්ම. මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් කෝල් එකක් දෙන්න, නැත්නම් ඇවිල්ලා ගන්න ඕන නම් ඒත් ෂොප් එකට ඇවිල්ලා ගන්න පුළුවන්. කෝල් එකක් දෙන්න එනි ටයිම් ඕන වෙලාවක කෝල් එකක් දෙන්න අපිට. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු අනිවාර්යෙන්. අපි ඊළඟ වීඩියෝ එකක් ගෙනවා ඔයගොල්ලන්ව සර්ප්‍රයිස් කරන වීඩියෝ එකක්. පල්සර් 135 පදින කට්ටියට අපි ඊළඟ පාර වීඩියෝ එකක් ගෙනවා අනිවාර්යෙන්ම. ඕන දෙයක් තියෙනවා නම් කොමන්ට් දාන්න, මැසේජ් එකක් දාන්න, ඔයගොල්ලන් කියන්න. ඔයගොල්ලන්ට ඕන දෙයක් තියෙනවා නම් අපි කියන්න. මේ වල side cup, tail panel, mud guard ඕන එකක් තියෙනවා. ඔයගොල්ලන්ට ටැංක් ඕන නම් ටැංකුත් තියෙනවා අපි ගාව. CT100 tyre එකක් තියෙනවා. ඔය ඉතින් CT100 tank එකම ග්ලැමර් අයට ග්ලැමර් ටැංක් එකම තියෙනවා. බොක්සර් CT තියෙනවා. CT100 වල ෆ්ලෝටර් එන තියෙන ටැංකිත් තියෙනවා අපි ගාව. හෙල්මට් ඕන හෙල්මටුත් තියෙනවා. ඔයගොල්ලන් කියන්න පල්සර් ඕන කෙනෙක් ඉන්න ඕඩර් එකක් දාන්න අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු අනිවාර්යෙන්ම. එහෙනම් සුබ දවසක් කට්ටියටම.